ඉතින් සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා ඔයාලා හැමෝටම. ගොඩක් අය මගෙන් අහපු ප්‍රශ්නයක් තමයි කොහොමද වීඩියෝ එකක් ඔඩියෝ එකක් කරගන්නේ කියලා. ඉතින් ගොඩ කාලයකට පස්සේ තමයි චැනල් එකට අලුත් වීඩියෝ එකක් දාන්න හිතුවේ. ඉතින් අපි බලමු කොහොමද වීඩියෝ එකක් ඔඩියෝ එකක් කරගන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ Play Store app එකට යන්න. ඔයාලට කරන්න තියෙන්නේ සර්ච් බාර් එකේ video to MP3 converter කියන එක සර්ච් කරන එක. ඊට පස්සේ ඔයාලට මේ විදිහට එනවා. ඔය මං ඔයාලට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්නම් ලින්ක් එක මේ ඇප් එකේ. මං ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා තමයි මේක ඕපන් කියලා පෙන්නන්නේ. හරි, ඔයාලා ඩවුන්ලෝඩ් කරාට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ආ ඩවුන්ලෝඩ් කරපු ඇප් එකට යන එක. මේ විදිහට ඇප් එකට ලොගින් වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ගොඩක් ඔප්ෂන්ස් තියෙන ඇප් එකක් තමයි මේක. කන්වර්ට් කරගන්න පුළුවන්, ස්පීඩ් එක වෙනස් කරගන්න පුළුවන්, ඔඩියෝ කට කරගන්න පුළුවන්, වීඩියෝස් කට කරන්න පුළුවන්. දැන් අපි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද වීඩියෝ එකක් ඔඩියෝ එකක් කරගන්නේ කියලා. ඉතින් අපිට එතන උඩින්ම පේනවා වීඩියෝ ටු ඔඩියෝ කියලා එකක්. අන්න එතෙන්ට යන්න ඕන. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා අපේ ගැලරි එකේ තියෙන වීඩියෝස් ටික. ඉතින් අපි කරන්න තියෙන්නේ මෙතන ඔයාලට කැමති ඔයාලට අවශ්‍ය වීඩියෝ එකක් දාගන්න එක. අපි මෙහෙම ක්ලික් කරලා දාගමු. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන තියෙනවා කන්වර්ට් කියලා මෙතන රතු පාට බටන් එකක් තියෙනවා. අන්න ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පොඩිම පොඩි වෙලාවකින් අපිට අපේ වීඩියෝ එක ඔඩියෝ එකක් වුණා. දැන් අපිට බලා ගන්න පුළුවන් මේක ෆයිල් එකේ තියෙනවද කියලා. මේ ෆයිල් එකට යන්න. ෆයිල් එකට ගිහිල්ලා මෙතන ඔඩියෝ කියන තැන. ඔව් අපිට බලා ගන්න පුළුවන් මෙතන මුලින්ම තියෙනවා අපි දැන් හිමි නැති සෙනෙහේ හදවත ඔඩියෝ එකක් කරගත්ත සෝං එක තියෙනවා. ඉතින් මගේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා අපේ චැනල් එකට අලුත් කෙනෙක් නම් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් හැමෝටම සුබ දවසක්.